හරි කොහොමද ඔයාලට ටෙක්නිකල් ඇනලයිසිස් ගැන සරලව සිංහලෙන් කියලා දෙන වීඩියෝ සීරීස් එක තවත් වීඩියෝ එකක් එක්ක තමයි අපි ඔයාලට එක හම්බෙන්නේ. අපි කලින් වීඩියෝ එකේ කතා කරා ටෙක්නිකල් ඇනලයිසිස් වල කැන්ඩල්ස්ටික් chart එකක් තේරුම් ගන්න කොහොමද, සමහර කැන්ඩල්ස් යොදාගෙන ට්‍රේඩ් එකක් පටන් ගන්න කොහොමද, ඒ වගේම මේ කැන්ඩල්ස්ටික් යොදාගෙන ඉස්සරහට මාකට් එක වෙනස් වෙන විදිය ප්‍රෙඩික්ට් කරගන්න කොහොමද කියලා කලින් වීඩියෝ එකක් කතා කරා. ඒක බලලා නැත්නම් අනිවාර්යයෙන් ඒක බලලා ඉන්න. මම මේකේ වීඩියෝ එකේ link එක පල්ලා description එකේ දාන්නම්. ඉතින් මේ වීඩියෝ සීරීස් එක පටන් ගන්න හිතුවේ ටෙක්නිකල් ඇනලයිසිස් ගොඩක් complicated නැතුව සරල විදියට ඉගෙන ගන්න කැමති අයට, cryptocurrency trading වලට අවුස්සෙන් එන අයට විශේෂයෙන්ම උදව්වක් හැටියට තමයි මේ වීඩියෝ සීරීස් එක අපි දාන්නේ. තාම channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. SL Passive Income YouTube channel එක අපි passively income එකක් generate කරන හැටි තමයි මේ channel එකෙන් කතා කරන්නේ. ඉතින් අනිවාර්යෙන් subscribe කරන්න. මේ දවස්වල අපි කතා කරන්නේ මේ cryptocurrency සම්බන්ධව. ගොඩක් අය cryptocurrency වලට එන නිසායි ගොඩක් අය දන්නේ නැතුව cryptocurrency trade කරන්න කියලා loss වෙන හින්දා ඒක අයට කරන උදව්වක් විදිහට තමයි අපි අද මේ video series එකක් පටන් ගත්තේ. ඉතින් මේ ටෙක්නිකල් ඇනලයිසිස් සම්බන්ධව කරන වීඩියෝ සීරීස් එකේ තවත් ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි මේක. ගොඩක් වැදගත් concept එකක් ඉතාම සරලව මම අද කියලා දෙනවා. අද අපි කතා කරන්න යන්නේ මේ chart එකේ ඔයාලා සමහරලාට දැකලා ඇති YouTube එකකින් බලනකොට මේ drawings ඒ කියන්නේ මේ chart එකේ එක එක වඳින ඔහම ඇඳලා ගොඩක් අය බලනවා ඊළඟ මොහොතේ ට්‍රේඩ් එක නැත්නම් මාකට් එක කොහොමද වෙන්නේ කියලා ට්‍රේඩ් එකක් දාන්න. කලින් ගොඩක් අය එක මේකේ ආදි ඒ කියන්නේ එක රේඛා ඇඳලා රිසයිට් කරනවා. ඉතින් මෙන්න මේ drawings ගැන නැත්නම් මේ අඳින දේවල් ගැන තමයි ඇඳලා මේ මාකට් එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් ක්‍රම ගැන තමයි අද අපි කතා කරන්නේ. හරි, මේ drawings වල මුලින්ම අපි කතා කරන්නේ trend line ගැන. trend line කියන්නේ simple විදිහට මාකට් එකේ trend එක ගැන අයිඩියා එකක් ගන්න පුළුවන් විදිහට අපි මේ අපේ chart එකේ අඳින එකක්. මම ඔයාලා මෙතන පෙන්නලා තියෙනවා මේ trend lines. මේ trend line එක පටන් ගන්න ඕනේ අපි candlestick එකේ අර lowest level එකක් තියෙනවනේ. ඒ lowest level යා කළා තමයි trend line එකක් අඳින්න ඕනේ. ඒක අඳින විදිය මම විනාඩියෙන් කියන්නම්. ඉතින් ඒක අඳිනකොට කොයි වෙලාවකවත් cryptocurrency market එක නැත්නම් ඕනෑම market එකක් perfect වෙන්නේ නැහැ. ඉතින් trend line එකක් වුණ අඳිනකොට perfectly වාට හැම එකක්ම මේ විදිහට කපාගෙන යන විදිහට line එකක් අඳින්න බෑ. දැන් මේ උදාහරණය ඇඳලා තියෙන එකේ මෙතන line දෙකම කැපෙනවා. ඒත් මේක එහෙම හරියට perfect කැපෙන්නේ නැහැ. මෙතනත් එහෙම නැහැ. ඉතින් අපි බොහෝ වෙලාවට මේවා ස්ථාන දෙකක් හරි තුනක් හරි යා කෙරෙන විදිහට trend line එක ඇඳගත්තාම ගොඩක්ම ප්‍රයෝජනවත්. මේක perfectly කරන්න ඕනේ කියලා මේ කිසිම නියමයක් නැහැ. මේක මම අඳින හැටි දැන් කියලා දෙන්නම් ඔයාලට. ඊට කලින් මම මේ උදාහරණය ඇඳලා තියෙන trend line එක ගැන චුට්ටක් කියන්නම් ඔයාලට. දැන් නැති කෙනෙකුට මේක දැන් මෙතන නම් මෙතන අපිට අඳින්න පුළුවන්. අඳින විදිහ මම කියලා දෙන්නම්. දැන් මේ trend line එක ඇඳලා තියෙන්නේ මෙන්න මෙතන price එක මෙතනම ඇවිල්ලා උඩට යන තැන. ඒ තැන් දෙකක් යා කරලා තමයි මේ trend line එක ඇඳලා තියෙන්නේ. ඒ trend line එක ඇඳහම මේක මේ market එක ගොඩක් පල්ලට ගිය අවස්ථාවක එකවර ඒ market එක හරහා මේක ගිහිල්ලා තියෙනවා. ඒ වගේම මෙතන මේ එක trend line දෙකක් මේ pin bar කියලා අපි කියන්නේ මේ pin bar කපාගෙන ගිහිල්ලා තියෙනවා මේක අඳිනකොට. හැබැයි මේක perfect trend line එකක් වුණ නැතුණාට මේකෙන් අපි ලොකු idea එකක් ගන්න පුළුවන්. ඒක ගැන අපි දැන් කතා කරමු. හරි, මම දැන් මගේ Binance account එකේ ඉන්නේ. මේක මම trend line එකක් අඳින හැටි ඔයාලට ඉස්සෙල්ලාම කියන්නම්. trend line එකක් අඳින්න මෙතන මේ ඔයාලට පේනවද දන්නේ ඊතලයක් වගේ එකක් තියෙනවා. මේක ක්ලික් කරන්න ඔහම. ක්ලික් කරාට පස්සේ ඔයාලට මේකේ කලර් එක මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඕන කලර් එකකට මම කහ පාට දාගන්නම් පේන්න ඕන නිසා. ඒ වගේම මේකේ right මේක මෙතනින් අල්ලවම ඕන තැනකට අරන් යන්න පුළුවන්. මේ හරියට view එක මේ disturb වෙනවා නම් හරි. trend line එක පටන් ගන්නකොට ඔයා ඉස්සෙල්ලා බලන්න ඕනේ මේ market එකේ මේ candle එක යටම තියෙන කොටසක් තෝරගන්න. මෙතන හරියට perfectly trend line එක අඳින්න බැරි වෙයි වගේ බලමු අපි try එකක් දීලා. අපි බලමු මෙතන ඉඳන් right එතෙන්ද ගිහලා එකපාරක් ක්ලික් කරන්න. ඔයා ක්ලික් කරලා ඔයාට ඉවර කරගන්න ඕන තැනට ගිහිල්ලා ආයෙ ක්ලික් කරන්න තියෙන්නේ. right මම මේ දෙක කපාන යන විදිහට අඳින්නම්.
මේ මං අඳින මෙතනයි වෙන මෙතන පේනවද දන්නේ ඔයාලට මේ කැන්ඩල්ස්ටික් එකේ යටම කොටස මේ මෙතනයි කපන් යන විදිහට අපි අඳිමු ගෑවිගෙන නොගෑවෙන යන විදිහට right මේක ට්‍රෙන්ඩ් ලයින් එක වට පේමන්ට් ටිකක් මේක වෙනස් කරගෙන තියෙන පාටයි මේකේ thickness එක මම වැඩි කරගත්තා ඒක වැඩි කරගන්න පුළුවන් මෙතන ට්‍රෙන්ඩ් ලයින් එක ක්ලික් කරලා මෙතන setting icon එකට ගියාට පස්සේ ඔයාලට මෙතනින් ඒක වැඩි කරගන්න පුළුවන් මේකේ මහත වැඩි කරගෙන ඔයාලට පේන විදිහට හදා ගන්න පුළුවන් හරි මේක තමයි සරලව ට්‍රෙන්ඩ් ලයින් එකක් කියලා කියන්නේ හරි ඉතින් මේ ට්‍රෙන්ඩ් ලයින් එක වැදගත්කම තමයි ඔයාලට හැම වෙලේම පේනවා මේ ට්‍රෙන්ඩ් ලයින් එක අපි ඇඳගත්තට පස්සේ මෙතන මාකට් එක කොහොම ඩවුන් එකකට ගිහිල්ලා ට්‍රෙන්ඩ් ලයින් එකේදී අපව බවුන්ස් වෙනවා. ඒ කියන්නේ ට්‍රෙන්ඩ් ලයින් එකට වැටිලා අපව ඉස්සෙන්න බලනවා. ඊට පස්සේ ආයෙ මාකට් එක වැඩි වෙලා ආයෙ ඩවුන් වෙන්නේ මෙතෙන්දී ආයෙ මේක බවුන්ස් වෙලා උඩට යනවා. ආයෙ මෙතනින් බවුන්ස් වෙලා උඩට එනවා. මෙන්න මේක තමයි ට්‍රෙන්ඩ් ලයින් එක තියෙන වැදගත්කම. දැන් ඔයාලට ඉතින් ඉස්සරහට මෙතන පේනවා මම ලයිව් chart එක මේක ඇඳලා තියෙන්නේ. ඉස්සරහට දැන් මේක මෙතන කියලා අනිවාර්යෙන් දැන් හොඳ ට්‍රේඩර් කෙනෙක් ගන්නවා. දැන් මේක අනිවාර්යෙන් ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. මේක දැන් මෙතන ට්‍රේඩ් එකක් දැම්මොත් මෙයා ලොස් වෙන්න පුළුවන්. මොකද මේ මාකට් එක යන විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකේ තමයි මේක බවුන්ස් වෙලා උඩට ආයෙ අප් වෙන්න පටන් ගන්නෙ. ඉතින් මෙතනින් ගිහිල්ලා අනිවාර්යෙන් මේක මෙතෙන් යනකන් ඩවුන් වේ කියලා ට්‍රේඩර් කෙනෙකුට හිතන්න පුළුවන්. ඉතින් එයා මේ හරියට අනිවාර්යෙන් බයි කරන්නේ නැහැ. එයා අනිවාර්යෙන් මෙතෙන් විතර යනකන් ඉඳලා ඉතින් බවුන්ස් වෙනකොට තමයි බයි කරන්න පටන් ගන්නෙ. අන්න ඒක තමයි ට්‍රෙන්ඩ් ලයින් එක වැදගත්කම. අනෙක් වැදගත්කම තමයි මේ ට්‍රෙන්ඩ් ලයින් එක මේ විදිහට යටට ඇවිල්ලා හිතන්නවා මෙතනදී මෙහෙම බවුන්ස් වෙන්නේ නැතුව මෙහෙම කඩාගෙන ගියා කියලා පල්ලට. මෙතනින් ඇවිල්ලා නතර වෙලා උඩට යන්නේ නැතුව මෙහෙම පල්ලට කඩාගෙන පල්ලෙහාට ගියොත් එහෙම ඒකෙන් කියන්නේ අනිවාර්යෙන් මාකට් එක ගොඩාක් මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන ඒක ගොඩක් පල්ලට යන්න පුළුවන් කියලා. එතකොට ඒක අඳුර ගන්නත් ඒක කොතනින් නතර වෙන්නේ කියලා අඳුර ගන්නත් ක්‍රම තියෙනවා. ඒක මම ඉස්සරහට කතා කරන්නම්. ඉතින් ඔයා මේ ට්‍රෙන්ඩ් ලයින් ගැන හොඳට අධ්‍යයනය කරලා ඉගෙන ගත්තට පස්සේ ඔයාලා දන්නවා කොතනින්ද මාකට් එකේ බයි කරන්න ඕනේ කොතෙන්ද සෙල් කරන්න ඕනේ කියලා. මේ වගේ ට්‍රෙන්ඩ් ලයින් එකක් දැනගත්තාම දක්ෂ ට්‍රේඩර් කෙනෙක් නම් ඔයා මෙතෙන්දී අනිවාර්යෙන් බයි කරනවා. ඊට පස්සේ ඔයා මෙතෙන්දී සෙල් කරනවා. ආයෙ මෙතෙන්දී බයි කරනවා. ආයෙ මෙතෙන්දී සෙල් කරනවා. ආයෙ මෙතෙන්දී බයි කරනවා. ආයෙ මේ හරියට සෙල් කරනවා ඔයා. ආයෙ ඔයා බයි කරන්නේ මේ හරියට ආවට පස්සේ. right? හරි ට්‍රෙන්ඩ් ලයින් එක කතා කරනකොට මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා කියලා ඔයාලට පේනවා ඇති. මොකද මේ ට්‍රෙන්ඩ් ලයින් එක කොයි වෙලාවත් පර්ෆෙක්ට් නෑ. මොකද මෙතනින් මේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් වෙනවා මෙතෙන් ටච් වෙනවා මෙතෙන් ටච් වෙන්නේ නෑ. ඒ වගේ මෙතෙන් ටච් වෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මේකට තමයි අපි ට්‍රෙන්ඩ් channel එකක් ඇඳගන්නේ. අපි ඒක ගැන දැන් කතා කරමු. හරි ට්‍රෙන්ඩ් channel එකක් කියන්නේ මෙන්න මේ වගේ එකක්. ඒ කියන්නේ එක ට්‍රෙන්ඩ් ලයින් එකක් නෙවෙයි ට්‍රෙන්ඩ් ලයින් කීපයක් ඔයා ඇඳ ගන්නවා. මේ එතකොට ඔයාට හරියටම අදහසක් ගන්න පුළුවන්. මොකද මාකට් එක කවදාවත් පර්ෆෙක්ට්ලි ට්‍රේඩ් වෙන්නේ නැති නිසා ඔයාට කවදාවත් කියන්න බෑ ඔයා මේක ඇවිල්ලා මෙතන ට්‍රෙන්ඩ් ලයින් එකේ ටච් වුණාට පස්සේ බයි කරනවා කියලා. මේ මොකද මාකට් එක එහෙම හැසිරෙන්නේ නැහැ කොයි වෙලේවත්. ඉතින් අනිවාර්යෙන් ඔයා ට්‍රෙන්ඩ් එක ලයින් එකක් නෙවෙයි ට්‍රෙන්ඩ් channel එකකට අඳින්න පුරුදු වෙනවා නම් ගොඩක් සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් live bitcoin chart එකේ මම ට්‍රෙන්ඩ් channel එකක් ඇඳලා පෙන්නනවා. දැන් ඔයා කලින් විදිහට මෙතෙන්ද ගිහිල්ලා මේ arrow එක වගේ එක ක්ලික් කරලා අපි මේ පාටෙන්ම අඳිමු නැත්නම් අපි වෙන පාටක් ගමු. දැන් අපි කොළ පාට වගේ ගමු. right? එතකොට ට්‍රෙන්ඩ් channel එකක් වට අඳින්න පුළුවන් මෙහෙම. මම මේ ටික කපාන යන විදිහට ට්‍රෙන්ඩ් channel එකක් අඳින්න මෙතන ක්ලික් කරලා right දෙකත් එක්ක right සරලවම වෙන්න මේක තමයි ට්‍රෙන්ඩ් channel එකක් කියන්නේ. එතකොට ඔයාලට ට්‍රෙන්ඩ් ලයින් එකේදී බවුන්ස් වෙනකන් ඒ කියන්නේ ට්‍රෙන්ඩ් ලයින් එක ටච් කරලා මේක මාකට් එක උඩට යනකම් බලන් ඉන්න ඕනේ. මේ ට්‍රෙන්ඩ් channel එක ඇතුළට ගියාට පස්සේ උඩට යන එක යයි කියලා හිතලා මෙතෙන්දී බයි එකක් කරන්න පුළුවන්. දැන් මේක හොඳම උදාහරණයක් වෙන්නේ මෙතෙන්ද අපි කලින් ට්‍රෙන්ඩ් එක ලයින් එක කහපාට ට්‍රෙන්ඩ් ලයින් එක විතරක් ඇඳගෙන හිටියා නම් මේක අනිවාර්යෙන් මෙතෙන් දෙයි කියලා අපි බලන් ඉන්න එපා. නමුත් මේ ට්‍රෙන්ඩ් channel එක නිසා වෙන්න මේ ඩවුන් එක live යන්නේ live bitcoin chart එක මම පෙන්නන්නේ ඔයාලට ඒක පැහැදිලිව ඇඳලා බලා ගන්න පුළුවන්. එතකොට මේක මේ ට්‍රෙන්ඩ් channel එක ඇතුළට ආපු ගමන් ඔයාලට buy කරන්න පුළුවන්. එතකොට ඔයාගේ chance එක වැඩි මේ win කරන්න තියෙනවා. හරි basically trend line වර්ග දෙකක් තියෙනවා. මේ අපි යන්නේ මේ support trend line එක. ඒ කියන්නේ market එක down වේගෙන එනකොට support එකක් දීලා market එක උස්සන්න පුළුවන් trend line එකක් තමයි මේ අපි යන්නේ. දැන් මේ හැමතැනම market එක down වෙලා එනකොට market එක up කරන්න පුළුවන් support එකක් දෙන trend line එකක් තමයි මේ තියෙන්නේ. දැන් මේක market එක down වේගෙන එනවා.
ඒතර මාකට් එක අප් කරන්න පුළුවන් සපෝට් එකක් දෙන්න පුළුවන් ට්‍රෙන්ඩ් ලයින් එකක් තමයි මේක. මේ වගේම මේ තව ට්‍රෙන්ඩ් ලයින් වර්ගයක් තියෙනවා රෙසිස්ටන්ට් ට්‍රෙන්ඩ් ලයින් කියලා. ඒ කියන්නේ අපි ට්‍රෙන්ඩ් ලයින් එක අඳින්නේ මාකට් එකේ රෙසිස්ටන්ස් එකක් තියෙන වෙලාවට. ඒ කියන්නේ මෙහෙම මාකට් එක අප් වෙන්න යනකොට මෙතනින් උඩ මේ අප් වෙන්නේ රෙසිස්ටන්ස් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතනත් මේ රෙසිස්ටන්ස් එකක්. ඒ කියන්නේ රෙසිස්ටන්ස් එකක් කියන්නේ මාකට් එක අප් වෙන්න දෙන්නේ නැහැ. එයා රිසිස්ට් කරනවා. ඒකල අඩු කරනවා. මෙතනත් මාකට් එක අප් වෙන්න ගිහිල්ලා අප් වෙන්න දීලා නැහැ අඩු කරලා. ඉතින් අපි මේ බිට්කොයින් chart එකේ අපි resist trend line එකක් අඳිමු. කලින් විදිහටම right ඒක මම කහ පාට කරගන්නම්. හරි. මේ හරිය අපි මේ විදිහට අඳිමු trend line එකක්. මේ දෙක යා වෙන විදිහටයි. හරි. අපි ඒක trend channel එකක් කරගමු. තව trend line එකක් ඒක උඩින් ඇතලා sorry මේකයි කපන් යන විදිහට අපි අඳින්න. හරි. ඔයාලට දැන් පේනව නේද මේ trend line වල තියෙන වැදගත්කම. දැන් බලන්න මේ trend line use කළා මම trend channel දෙකක් ඇඳලා තියෙනවා. මේ trend channel එක තමයි මේ support trend channel එක. ඒ කියන්නේ මේ channel එකට trend line එකට වැටෙන ගමන් support එක ඇදලා price එක up කරනවා. මේ trend line එක තමයි මේ resistance trend line එක. ඒ කියන්නේ මෙතෙන් දාවට පස්සේ resistance එකක් එනවා. ආයෙ price එක up වෙන්න දෙන්නේ නැහැ. එයා down කරනවා. මේ trend line එක දිහා විතරක් බලලා ඔයාට trading කරන්න පුළුවන්. හොඳට බලන්න. ඔයා මේ දෙකේදී විතරක් මේ trend line එක ඇඳනනම් ඔයා අනික හැමතැනදී profit අරන් විශේෂයෙන් මෙන්න මෙතෙන්නේ බලන්න මේ trend line එක මේ support trend line එකට ඔයා buy කරා නම් ඔයා අනිවාර්යෙන් මේ resistance trend line එකේ sell කරනවනේ දන්නේ කෙනෙක් නම් ඉතින් sell කරොත් ඔයාට profit. ඒ වගේම ඔයාට ආපහු මෙන්න මෙතන හොඳ chance එකක් තියෙනවා. මේක අනිවාර්යෙන් මේ support trend line එකට ඇවිල්ලා ආය up වේ කියලා හිතන්න පුළුවන්. ඒතර මෙතෙන් ආපු ගාම මේක ඔයා buy කරොත් මේක up වෙනකොට මේ resistance trend line එක touch වෙන්න ඕන මෙන්න තිර sell කරොත් අනිවාර්යෙන් profit ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා කොච්චර ලේසිද කියලා cryptocurrency හරියට ඉගෙනගෙන trade කරනවා නම් මේ උදාහරණයෙන්ම මේ live මම පෙන්නපු උදාහරණයෙන්ම ඔයාලට අනිවාර්යෙන්ම ලොකු අදහසක් ගන්න පුළුවන් ඒක ගැන. හරි. ඉතින් මේ වීඩියෝ එකෙන් අදට මම කතා කරේ trend line ගැන. ඊට පස්සේ drawings තව කොටස් කීපයක් තියෙන විශේෂයෙන්ම support and resistance drawings ඊට පස්සේ මේ bullish triangle ඒ සේරම තියෙනවා. අපි වගේ හිමීට කතා කරමු. මොකද එකවර මේක කියලා දුන්නොත් ඔළුවට යන්නේ නැහැ. විශේෂයෙන් මම උත්සාහ කරේ ගොඩක් deep හොයන්න නැතුව හරිම සරල විදිහට මේක කියලා දෙන්න. ඉතින් ඔයාලම දකින්න ඇති මේක කොච්චර ලේසිද ඉගෙන ගන්න. ඒ වගේ ඉගෙන ගත්තොත් කොච්චර ලේසිද මේකෙන් trade කරලා profit ගන්න කියලා. ඉතින් අනිවාර්යෙන් trading ගැන cryptocurrency trading ගැන ඉගෙනගෙන මේ field එකට එන්න ඉගෙනගෙන trade කරන්න පටන් ගන්න. නිකන් බොරුවට සල්ලි දාලා නිකන් loss කරගන්න එපා. අනිවාර්යෙන් පොඩ්ඩක් හරි ඉගෙන ගන්න ඕනේ. ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඊළඟ වීඩියෝ එක දවස් කිහිපයකින් අනිවාර්යෙන් දාන්න. කලින් videos බලලා නැත්නම් අනිවාර්යෙන් බලන්න. මේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඔයාලට ටෙක්නිකල් ඇනලිසිස් සම්බන්ධව මොනවා හරි තේරුම් නැත්නම් මේ දේම සම්බන්ධ වුණත් කමක් නැහැ මම මේක ටිකක් ඕනනම් ස්ලෝලි සරලව ආපහු ඕනනම් කියලා දෙන වීඩියෝ එකක් දාන්නම්. එතකන් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.